Hello friends, welcome back to my channel. ඉතින් guys අද play කරන්න යන්නේ DTW එකේ තවත් එක funny mission එකක්. අද අපි බලන්න යන්නේ thumbnail එකේ දැක්ක විදියට ඔයගොල්ලෝ මේ සැන්ටා කෙනෙක්ව. අපි එහෙනම් වීඩියෝ එකට යන්. ඔයගොල්ලෝ තාම වීඩියෝ එක ලයික් කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අද මගේ සුප්‍රා කාර් එක යන්න හදන්නේ. ඉතින් ගැම්මක් තමයි කාර් එක තියෙනවා සුපිරියට. ඇහෙන්නේ නැත්නම් ගණන් ගන්න එපා. ගේම් එක පොඩ්ඩක් ලැග් වෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් මට ලොකේෂන් එක කියන්න බැරි වුණා බොයිස්. ඔයගොල්ලෝ යන්න ඕනේ බොයිස්. සැන්ටා බලන්න මෙන්න මේ මෙතන තියෙන මේ හිම ස්නෝ වැටලා තියෙන හිම. අන්න ඒක මෙතනට යන්න ඕනේ. අපි ගඟ දිගේ එමු ගිහිල්ලා. අපි ගඟ දිගේ යමු බොයිස්. ඒක ලේසි අපිට. පාරෙන් යන්න බෑ, පාරකුත් නෑ මෙතන. කෝච්චියේ යන්න පුළුවන් බොයිස්. ඉතින් එතනට කෝච්චියේ ගියොත් සල්ලි ගන්න ඕනේ. සල්ලි ගන්න නැතුව ඔයගොල්ලන්ට යන විදිහක් තමයි මම මේ කියලා දෙන්න යන්නේ. සුප්‍රා කාරේ කැල්ලම තියෙන එක දොරක් ගැලවිලා තියෙන්නේ. ඉතින් බොයිස් ඔයගොල්ලෝ මේ වගේ ඩියුක් එක ෆස්ට් එකේ තවත් එක ෆනි මිෂන් ඕන නම් ඔයගොල්ලෝ කමෙන්ට් කරලා කියන්න මොනවද ඕනි කියලා. ඉතින් කවුරුත් කමෙන්ට් කරලා කරන්නේ නෑ. ඒගොල්ලෝ කමෙන්ට් කරන්න. මේ දවස්වල මට හෙම්බිරිසාව බොයිස් දැන් හැදුනේ. ඒ ගණන් ගන්න එපා, කටහඬ වෙනස් වෙලා නම් ඉතින් ඇහෙන්නේ නැත්තම් ගණන් ගන්න එපා. ඉතින් මේ අපිට ඉතින් හොඳ මයික් නෑනේ ඉතින් කතා කරන්න. මෙන්න මේ ගඟ දිගේ යන්න ඕනේ, මේ කන්ද උඩින් යන්න ඕනේ ඔයගොල්ලෝ. මම මේකේ චීට් කෝඩ් එක අරන් එන්න. මං තව වීඩියෝ ගේම් ප්ලේ සීරීස් අරන් එන්නම්. GTA Liberty City, GTA Vice City Stories අන්න ඒ වගේ ගේම් ප්ලේ අරන් එන්න. ඔයගොල්ලෝ බැලුවේ නැත්තම් ඒවා බලන්න. අපි දැන් එහෙනම් යන් ටක් ගාලා කාර් එක ඇතුලේ වතුර ගායිස්. ඉතින් ඔයාලා නම් ගන්න එපා කියන් ටක් ගාලා ඉතින් කාර් එක හොඳටම කැරලා තියෙන්නේ බොයිස්. ඔය කමක් නෑ සේව් කරලා තියෙන නිසා තිබ්බ විදියට එනවා. ඉතින් ඔයගොල්ලෝ ඔන්න බොයිස් තියෙනවා. මේ තියෙන දැක්කද ඉස්සරහම කඳු වැටියක් වගේ තියෙනවා. අපි කරන්න ඕනේ මොකක් හරි ලේසි පාරක් කාර් එකට යන්න පුළුවන් තැනක් වගේ හොයාගන්න ඕනේ. දැන් ගැට්ටක් වගේ නිකන් තියෙන්නේ. අන්න ඒ වගේ තැනක් හොයාගෙන කාර් එක හිට්ටා ගායිස්. කාර් එක හිට්ටයි. මේ හිර වුණා. මේකට හේ ටැක්සි. හේ ටැක්සි හොඳේ ඔයගොල්ලෝ ගහගන්න දන්න කට්ටිය ඇති ඉතින්. ඒ පාස්වර්ඩ් එක ගහලා පොඩි කාර් එකක් හම්බ වෙනවා නිකන් ගෙබ්බ කාර් එකක් වගේ ඉතින්. අර මේ පොඩ්ඩක් ලැග් වෙනවා මේ හිම මේකට ආවහම හිම මැප් එකට. මං නම් කියන්නේ හිම මැප් එක කියලා මේකට. හිමනේ තියෙන්නේ අපේ ගොම. You didn't have to cut me off. Because I could never thought we were nothing. ඔව් ඉතින් Needed your love, but you treat me like a stranger and I feel so alone. බලාගෙන ඉන්නේ ඉතින් ලොකේෂන් එක අයින් කරගෙන මෙන්න මේ නැත්තම් ලේසියෙන්. ඔයගොල්ලෝ දැක්කත් දන්නෙත් නෑ මෙතන මේ ඉඳුරු පාන ළමයෙක් ඉන්නවා. ඒ තියෙන්නේ අර ගිෆ්ට් එකත් හම්බ වෙනවා අපිට. ඒ තියෙන්නේ මේ ඉන්නේ සැන්ටා කොහොමද? සැන්ටා මාමේ. ඉතින් Nice. සැන්ටාට වෙඩි තියන්න පුළුවන් නේ දන්නේ නෑ ඉතින්. මිෂන් එක ෆේල් වෙයිද දන්නෙත් නෑ. අපි මිෂන් එක ප්ලේ කරලා මං ඔයාලට පෙන්නන්න. වීඩියෝ එක දික් වෙන නිසා මං එක්ක මිෂන් එක වෙන වීඩියෝ සීරීස් එක අරන් එන්නම්. ඔයගොල්ලෝ ඒක බලන්න. ඔයගොල්ලෝ මං තව දෙයක් ඉල්ලා සිටිනවා. ඔයගොල්ලෝ මිස්ටර් Fox SL YouTube channel එක subscribe කරලා මම එක subscribe කරලා තියාගන්න. මම එයාගේ link එක පහළ description එකේ දාලා තියන්න. කොහොමද ජිමේ අපි එයාගේ ෆොටෝ එකක් ගමු. මතක් වෙන්නේ ඉතින් නැත්තම් හීයව. මේ තියෙන්නේ කැමරාව. මම රිචීව අන්ලොක් කරා ඔයගොල්ලන්ට කිව්වත් දන්නේ නෑ නැතුව ඇති. ෆොටෝ එකක් ගහගත්ත ඉතින් දැම්මත් තමයි. අපි සැන්ටට සැන්ට ඕනේ නෑ නේද ඒක. ඕනේ නෑ මම බයිලා කියවන වෙන වෙන. ගණන් ගන්න එපා ඉතින් මගේ හැටි ඉතින්. ඒ ඉතින් බොයිස් අදට වීඩියෝ එක නවත්තනවා. හැමෝම වීඩියෝ එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..